Good morning guys. කොහොමද ඔයාලට? හොඳින් ඉන්නව නේද කට්ටියම? ඔන්න ඉතින් අද උදේට බොන්න මට හිතුණ ගොටුකොළ කැඳ එකක් හදාගන්න. මගේ බැංචිවත් එකතු කරගෙන තමයි මම මේ කැඳ එක හදාගන්න යන්නේ. අපි බලමුද එයා මට කොහොමද උදව් කරන්නේ කියලා. පැංචිවත් එකතු කරගෙන මේ දේවල් කරද්දී ටිකක් හරි පරිස්සමෙන් කරන්න ඕන. මොකද දැන් එයාලා හරිම දඟයිනේ. හැමදේම අල්ලනවා, විසේ කරනවා. ඒ හින්දා හරිම පරිස්සමෙන් තමයි මේ වගේ වැඩවලට එයාලව අපි එකතු කරගන්න ඕනේ. ඉතින් එයා කිචන් එකට ආපුවම හැඩි කරනවා. අපි ඒ දේවල් බලාපොරොත්තු වෙන්නේ ඉතින් ඒගොල්ලොන්ව මේ දේවල් වලට එකතු කරගන්නේ නේද? මගේ පැටියව මම ෂේප් එකේ තියාගෙන තමයි මම ඉතින් මේ කැඳ එක හදාගන්න ඕනේ. ඉතින් මං වගේ තනියම බබාවත් බලාගෙන මේ ගෙදර වැඩත් කරගන්න අම්මලාට නම් මේ වගේ අත්දැකීම් ගොඩාක් ඇති කියලා මම හිතනවා. ඔන්න ඉතින් අපේ කැඳ එක දැන් ලිපේ තියන්න සූදානම්. මගේ පුංචි පැංචිත් එක්ක කාලය ගත කරන්නේ කොහොමද? එයාව සතුටු කරන්නේ කොහොමද කියලා මට පුළුවන් හැම වෙලේම මම ලස්සන වීඩියෝ අරගෙන ඔයාලට එන්නම්. ආයෙමත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. හැමෝටම සුබ දවසක්. බායි.